හොඳයි ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නේ අපේ RAM Studios channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට ගේන්නේ YouTube වලින් සල්ලි හොයන ක්‍රමය ගැන කියන වීඩියෝ සීරීස් එකේ 4 වෙනි ටියුටෝරියල් එක. ඉතින් අපි 3 වෙනි වීඩියෝ එකෙන් ගොඩක් දේවල් කතා කරා මේ monetization සම්බන්ධව සහ channel එකේ මේ features ඊට පස්සේ status සම්බන්ධව. ඉතින් මම හිතන්නේ ඒ කියන්නේ ගොඩක්ම වැදගත් වෙන්නේ නැත්තේ දැනට තියෙන 3 වෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකේ සාමාන්‍යයෙන් බේසික් උනත් හදාගන්න, ඒ කියන්නේ බේසික් උනත් සමහර කට්ටිය ගොඩක් දන්නවා ඇති. හොඳයි. ඉතින් අපි මේකෙන් බලමු කොහොමද දැන් AdSense එකේ account එකක් හදලා ඒ අදාළ කටයුතු ටික කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති අපි තුන්වෙනි වීඩියෝ එකේදී බැලුවා කොහොමද country එක වෙනස් කරලා ඊට පස්සේ මේ monetization එක ineligible තිබිලා ඊට පස්සේ eligible කරගත්තේ කොහොමද කියලා. අපේ ඊළඟ task එක වෙන්නේ මෙන්න මේ line එක green කරගන්න එක. ඉතින් මේ line එක green කරගන්න නම් අපිට මේක ඉස්සෙල්ලාම enable කරගන්න වෙනවා. ඉතින් enable කියලා දුන්නට පස්සේ එදා මම මෙතන තියෙන monetization වල කරන්න ඕනේ steps 4 ගැන ඔයාලට පැහැදිලි කරා. පළවෙනි එක තමයි ඔයාලා මේ YouTube එකේ agreement එකකට එකතු වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා AdSense account එකක් හදන්න ඕනේ. ඊට පස්සේ ඔයා monetization එක එකින් එක වීඩියෝ එකට enable කරන්න ඕනේ. ඊට පස්සේ ඊටත් අමතරව ඔයා මේකේ guideline වලට එහෙමත් නැත්නම් මේකේ තියෙන requirement එකක් watch hours ගන්න 4000ක් වෙන්න ඕනේ සහ subscribers ලා 1000ක් වෙන්න ඕනේ monetization එක active වෙනවා නම් අලුත් නීතිය හැටියට. හරි. ඉතින් ඒ ටික අපි කලින් වීඩියෝ එකෙත් කතා කරා. මම ඒකයි ඉක්මනට කියලා දැම්මේ. අපි දැන් මේකේ steps එකේ ඉඳලා 4 වෙනකම් යමු. ඉතින් අපි තියෙන්නේ මෙතන තියෙනවා read and agree to the YouTube partner program terms. ඒ කියන්නේ agreement එක තමයි. ඊට පස්සේ මම මෙතන start කියලා දෙනවා. ඉතින් start කියලා දුන්නාට පස්සේ මෙතන තියෙන YouTube partner program terms කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් මේව කියවන්නේ. ඉතින් මෙතන පොඩ්ඩයි තියෙන හැබැයි මේ අනිත් ඒවාත් එක්ක බලද්දී ඒ කියන්නේ අනිත් software install කරද්දී ඔය එක එක ඒවල තියෙනවානේ agreement එහෙම අර Google එකේ එක මේවා කරද්දී. එතකොට මේ මෙතන තියෙන්නේ පොඩි දේවල් ටිකක් payment සම්බන්ධ, law සම්බන්ධ. ඒ කියන්නේ මේවා දාන්න බෑ මෙහෙම කියලා agree වෙනවා අපි. ඉතින් ඒ ටික ඕනනම් කියලා බලන්න. ඊට පස්සේ අපි මෙතන මෙන්න මේ ටික් එක දානවා I have read and agree to the terms above. ඊට පස්සේ මේ ටිකත් අපිට ඕන නම් දාන්න මෙන්න මේ විදිහට තුනම දැම්මට පස්සේ තමයි I accept කියන බටන් එක එන්නේ. ඔයා මේවට agree වෙන්නේ නැත්නම් එයාලා monetization එකට ඔයාලට දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා ඉස්සෙල්ලම agree වෙනවා මම මේ දේ කරොත් මට මේ දේ වෙනවා. ඒ කියන්නේ මේ දේ වුණාට කමක් නැහැ. ඒ කියන්නේ මම content එකක් copyright claim එහෙම මට වැටෙන්න පුළුවන්. ඒවා තියෙනවා මට monetize කරන්න බෑ. අන්න අනේ විදිහට ඒවට ඔයා agree වෙනවා. ඊට පස්සේ මේ ටික ওই විදිහට agree කරලා මට තියෙන්නේ මේක accept දෙන්න. ඊට පස්සේ I accept කියන එක දුන්නට පස්සේ අපි බලමු අපිට එනවා හරි. එතකොට මොකද වෙන්නේ? එතකොට අපේ පළවෙනි step එක ඉවරයි. ඉතින් හරිම lazy step එකක්. agreement එක කියුවා, accept කරා. ඊට පස්සේ වගේ ටික් එක වැටලා තිනවා මෙතන කොළ පාටින්. හරි. ඊට පස්සේ තියෙන්නේ අපිට AdSense account එක හදා ගන්න ඕනේ. ඉතින් AdSense account එක හදද්දී ඔයාලට පේනවා create a new AdSense account to connect an existing one to your channel. ඒ කියන්නේ ඔයාගේ දැනට AdSense එකක් තියෙනවා නම් ඔයාලට ඒක මේකට connect කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අලුතෙන් එකක් connect කරන්න. එතකොට අපි හිතමුකෝ ඔයාලට ඒ කියන්නේ එක එක content වර්ග තියෙනවා. ඔයා මොන හරි tech video කරනවා. ඊට පස්සේ ඔයා මොන හරි ආතල් වීඩියෝ කරනවා ඊට පස්සේ ඔයා මොන හරි ගේමින් වීඩියෝ කරනවා. එතකොට මේකට ඔයාලට එකම channel එකක් maintain කරන්න අමාරුයි නම් ඔයා channel දෙක තුනක්ම YouTube එකේ හදනවා. එතකොට මේවා ඔක්කොගෙම ඔයාලට සල්ලි එනවා නම් ඒ සල්ලි එන එක AdSense account එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් මේ AdSense account එකට මේ YouTube channel තුනම add කරලා කෙලින්ම ඔක්කොම සල්ලි ටික එතනට එකතු කරගන්න වෙනම account වලින් ගන්නෙ නැතුව. හරි. එතකොට මෙතන තියෙනවා sign up for AdSense. එතකොට AdSense account එක තමයි ඔයා හදන්න ඕනේ. මෙතන ඔයා කියලා තියෙනවා ඔයාලට payment එකක් ගන්න නම් AdSense account එක තමයි හදන්න ඕනේ. ඊට පස්සේ මම මේක start කියලා දෙනවා.
ස්ටාර්ට් කියලා දුන්නාට පස්සේ ඔන්න දැන් කියනවා you will be redirected to AdSense to link කියලා කියනවා. හරි ඊට පස්සේ මේ AdSense කියන්නේ දැන් මෙයාලා කියන්නේ ඔයා AdSense දැන් AdSense කියලා කියන්නේ YouTube එකත් එක්ක සම්බන්ධ එකක් නෙමෙයි Google එකත් එක්ක සම්බන්ධ එකක්. එතකොට ඒකට ඔයාව යනවා. ඔයා ඒකට ගිහිල්ලා ඒක account එක හදලා ආයෙ පස්සේ තමයි YouTube එකට එන්නේ කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් YouTube ඇතුලේ ඉන්නේ. එයාලා එකයි කියන්නේ මේකෙන් AdSense එකට යනවා කියලා. ඊට පස්සේ අපි මෙතන next කියලා දෙනවා. මේක next කියලා දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් අපේ ඔන්න Google එකට login එක අපිට හම්බෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් කලින් account එකක් තියෙනවා නම් ඒ login එකට ගිහිල්ලා ඒ AdSense account එකට මේක connect කරන්න වුණත් මම දැනට මෙන්න මේ අලුත් account එක පාවිච්චි කරනවා. එතකොට එයා verify කරගන්නවා මට AdSense account එකක් අලුතෙන් එකක් ඒ කියන්නේ පරණ එකක් නැහැ කියලා. ඊට පස්සේ ඔන්න දැන් මේ විදිහට ආවට පස්සේ අපිට ඔන්න එනවා AdSense wall එක. ඊට පස්සේ මෙතන තියෙනවා Chamal's channel ඊට පස්සේ use a different account අපිට ඕන account එක මෙතනින් මාරු කරන්න පුළුවන් ඊට පස්සේ මේ වගේ දේවල් ටිකක් තියෙනවා ඊට පස්සේ මට පුළුවන් මෙතන වෙබ්සයිට් එක දෙන්න මෙතනින් අහන්නේ URL of your site කියලා ඔයාලට example එකක් දෙනවා YouTube channel එකේ මේක මොකද්ද මේ URL එක. එතකොට මෙතන දැන් අපි අපේ වෙබ්සයිට් එක through නේ ආවේ. කියන්නේ අපේ YouTube channel එක through ආව හින්දා මේක ඔටෝම fill වෙලා තියෙනවා. ඒ නිසා අපි ආයෙමත් පාරක් මේ YouTube channel එක link කරන්න ඕනේ. ඒක ඔටෝම fill වෙනවා. හැබැයි ඔයා වෙනම separate YouTube හරහා යන්නේ නැතුව AdSense එක වෙනම ඔයා account එකක් හදන්න ගියොත් ඔයාට මේක manual enter කරන්න වෙනවා YouTube channel එකේ URL එක අරගෙන. හරි. ඊට පස්සේ මේක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා get move out of Adsense. ඊට පස්සේ මෙයාලා කියනවා suggestions මොන හරි help එහෙම තියෙනවා නම් tips මොන හරි තියෙනවා නම් අපිට එවන්නද කියලා අහනවා. ඉතින් ඔයාගේ email එකට එනවා. ඔයාට කැමති නම් ඒක කරදරයක් වගේ නම් ඔයාට no කියලා දෙන්න පුළුවන්. ඔයාට ප්‍රශ්නයක් නැත්නම් ඔයා yes කියලා දෙන්න. මම දැනට yes කියලා දෙන්නම්. ඊට පස්සේ අපෙන් අහනවා country. ඔන්න දැන් තමයි මම කිව්වේ AdSense එකට අපි දෙන්න ඕනේ අපේ හරි රට. හරි අපි YouTube එකේ monetization එක enable කරගන්න තමයි Kuwait කියන එක දුන්නේ. monetization එක enable කරගන්න රටක් අපි දෙන්න ඕනේ YouTube එකේ settings ඇතුලේ. හැබැයි මේක දැන් Google නිසා ඔයා සල්ලි හම්බෙන්නේ මෙන්න මේ Google හරහා. ඒ නිසා ඔයා අනිවාර්යයෙන් මෙතනට දෙන්න ඕනේ ඔයාගේ හරි රට. හරි අන්න ඒ දෙක පටල ගන්න එපා. ඒ දෙක පැටලුනොත් එහෙනම් වැඩේ පොඩ්ඩක් අවුල් වෙනවා. ඉතින් අපි S එක ඔබලා අපි බලමු ශ්‍රී ලංකා තියෙනවද කියලා. copy. හරි අපි ශ්‍රී ලංකා කියන එක දෙනවා. ශ්‍රී ලංකා කියන එක දුන්නට පස්සේ ඔන්න මෙතනත් එනවා terms and conditions නැත්නම් agreement එකක් එනවා. මේකේ මම කිව්වා වගේ ඔන්න දැන් Google එකේ තියෙනවා සෑහෙන දේවල් ටිකක්. හරි. ඉතින් මේ ටික අපි agree වෙනවා කියලා දෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් account එක හදන්න. ඉතින් මේ දේවල් ටික තමයි අපිට AdSense එක account එක set up කරගන්න ඕන වෙන්නේ. ඔයාගේ URL address එකයි, ඔයාගේ payment එක ගන්න රට, එහෙමත් නැත්නම් ඔයාගේ හරි රටයි. ඊට පස්සේ email කොහොමද එනවද නැද්ද කියන එක ඕකේ කරන්නයි agreement එක. ඊට පස්සේ අපි create account කියලා දෙනවා. create account එක දුන්නට පස්සේ ඔන්න දැන් load වෙලා අපේ AdSense account එක එනවා. හරි ඊට පස්සේ ඔන්න දැන් මේක කියලා දෙනවා ads made easy we do the work so you done. ඔව් එතකොට දැන් මේක කියන්නේ දැන් මෙයාලා එතකොට AdSense එකෙන් කරන්නේ ඇත්තටම ad automate කරන එක. ඒ කියන්නේ අපි වෙනම custom හොය clients ලගෙන් ad හොයන්න ඕනේ නැහැ. මෙයාලා automate කරලා තින්නේ මේක algorithms වලින් අපිට තියෙන අපේ වීඩියෝ එකේ ඕන තැන දෙන්න විතරයි. මෙතනින් මෙතනට ad එකක් play වෙන්න කියලා දුන්නම එයා මොකද්ද play වෙන ad එක ඒව ටික ඔක්කොම එයා automate කරලා තියෙන්නේ. ඒක තමයි මෙයාලා මේ කියන්නේ. ඊට පස්සේ මම මෙතන get started කියලා දෙන්න. get started කියලා දුන්නාට පස්සේ ඔන්න අපිට එනවා payment address details. මොකද මේක දැන් payment සම්බන්ධ එකක් නේ AdSense කියලා කියන්නේ payment සම්බන්ධ එකක්. ඒ නිසා අපේ account එකට එන්න ඕනේ payment address details ටික. ඊට පස්සේ address ටික මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා account type එක. account type එක අපිට පුළුවන් individual නැතුව business එකක් දෙන්න. අපේ individual නවා තනියම කරන එකක් නේ. නිසා මෙතන individual කියලා දෙනවා. ඊට පස්සේ name and address. එතකොට name and address කියද්දි ඔයා දෙන්න ඕනේ ඔයාගේ දැන් Chamal's channel කියලා තියෙන මේකනේ. දැන් අපි හිතුවොත් දැන් ඔයා වෙන කෙනෙක්ගේ නමින් කරත් මම දෙන්න ඕනේ දැන් මගේ නම රවින්දු. එතකොට රවින්දු කුරේ රවින්දු ඕමන්ත කියලා දාමු. රවින්දු ඕමන්ත ඊට පස්සේ එහෙම දීලා ඊට පස්සේ ඔයාගේ ගෙදර ඇඩ්‍රස් එකේ ලයින්ස් දෙකකින් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඉන්න ටවුන් එක මම ඉන්න කැන්ඩි. එතකොට ඒක කැන්ඩි කියලා දානවා. ඊට පස්සේ කැන්ඩි වලට මගේ පෝස්ට් කෝඩ් එක ඉන්නේ 20000. එතකොට මට 20000 මෙතන එන්ටර් කරන්න පුළුවන්. ඔයාලට පෝස්ට් කෝඩ් එක නැත්නම් ඔයාලට ඒක හොයා ගන්න පුළුවන්. අපි හිතමුකෝ
දැන් මට පෝස්ට් කෝඩ් එක නෑ. එතකොට මම යනවා candy post code කියලා දැම්මොත් එහෙම ඔයාලට පේනවා ඇති මේක Google search කරාම කෙලින්ම 20000 එහෙම කියලා එනවා. එතකොට ඔයාලට පේනවා තියෙනවා තියෙනවා නුවරඑළිය, නිගම්බු, අනුරාධපුර ඒ විදිහට තියෙනවා. එතකොට ඒ විදිහ ඔයාගේ ප්‍රධාන ටවුන් එක සිලෙක්ට් කරලා ඔයාට postal code එක එහෙමත් නැත්නම් post code එක හොයාගන්න පුළුවන්. මොකද ඒකෙන් තමයි රටේ ඉඳලා ඒවදී යාලා හරියටම ඔය letters එහෙම එනවා එන්නේ. ඊට පස්සේ කොහේ හරි වෙන කොහේ හරි ඉන්නවා නම් ගම්පහ කියමුකෝ. ගම්පහ පෝස්ට් කෝඩ් කිව්ව ගමන් ඔන්න එනවා 11000. හරි. අන්න ඒ විදිහට ඔයාලට කැමති එකක් හොයාගන්න පුළුවන් ලේසියෙන්ම Google එකේ සර්ච් කරා නම් ඔයා පෝස්ට් කෝඩ් එක තාමත් දන්නේ නැත්තම්. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක ඉල්ලනවා. ඒක හැබැයි ඔප්ෂනල් කියලා තියෙන්නේ. හැබැයි මම කියන්නේ ෆෝන් නම්බර් එක පුළුවන් නම් දෙන්න. ෆෝන් නම්බර් එක දෙන එක හොඳයි. හරි. ෆෝන් නම්බර් එක දෙන එක හොඳයි. මම මෙතනින් දැනට මේක මම පෝස්ට් කරලා ඔයාලට මම පෙන්නන්නම් මේක දැම්මම මොකද වෙන්නේ කියලා. හරි. මම මෙතන මම එන්ටර් කරන ඩීටේල්ස් ටික මම අයින් කරලා පෙන්නන්නම්. හොඳයි. ඔන්න ඉතින් දැන් මම account එක හැදුවා. ඉතින් account එක ඒ කියන්නේ account එක හැදුවා කියන්නේ මම submit කරා අර විස්තර ටික දාලා. ඊට පස්සේ දැන් මෙතන අපිට වෙනවා redirect into your host කියලා. ඊට පස්සේ එයා ඔටෝම ආයි YouTube එකට එනවා. එතකොට ඔයාලට පේනවා ඇති ඒ details ටික දාලා submit කරාට පස්සේ ඔයාගේ AdSense request එක හරි AdSense එක ඔයාගේ හරි. හැබැයි මේක account එක තාම active වෙලා නැහැ. මොකද එයාලා මේක බලලා ඒක පොඩ්ඩක් කල් යනවා මේ account එක verify කරගන්න. හරි. කොහොම හරි AdSense එකේ request එක දැන් හරි. එතකොට ඔයාලට YouTube එකේ monetization එක දැනට ඒ කියන්නේ ඒ step එක හරියනවා. ඊට පස්සේ මෙතන තියෙනවා set monetization preferences. එතකොට මෙන්න මේ preferences කියන එක දැම්මම මම මෙතන start කියලා දෙනවා. එතකොට start කියලා දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් set monetization preferences. ඊට පස්සේ මෙතන තියෙනවා you could start turning automatic කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා monetize all existing and future videos. එතකොට මේකේ වීඩියෝ එක අප්ලෝඩ් කරද්දිම monetization කියන option එක ඔටෝම enable වෙලා තියෙනවා. ඒ කියන්නේ enable කරගන්න පුළුවන් මෙන්න මේ option එක දාලා තිබ්බොත්. මේක මෙහෙම ඔයා කියන්නේ off කරලා තිබ්බොත් ඔයාට එකින් එකට වීඩියෝ එකට select කරලා monetization කියන එක දෙන්න වෙනවා. හැබැයි දැන් මේක දුන්නත් එකයි නැතත් එකයි. මොකද ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මොකද මේ monetization එක enable වුණා හෝ නැතා හෝ ඔයා කොහොමත් ads ටික ආයෙ place කරන්න වෙනවා. වෙන manual place කරන්න වෙනවා. ඒ නිසා කොහොමත් මේක දුන්නේ කියලා ලොකු වෙනසක් වෙන්නේ නැහැ. අපි කෝකට දෙමු. දුන්නට පස්සේ හැම එකම monetize වෙනවා. එතකොට copyright මොකක් හරි notice එකක් තිබ්බොත් ඒක ඔටෝම වැටෙනවා මේක monetize කරන්න බෑ කියලා. ඊට පස්සේ මෙතන තියෙන ad formats. එතකොට ඔයාගේ channel එකේ වැටෙන ad වල formats මොනවද කියන එක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙනවා choose the types of ads you want කියලා. එතකොට පළවෙනි එක තමයි display ads. පළවෙනි එක තමයි මේ තියෙන රතු පාට. ඔයාලට පේනවා මෙන්න මේ රතු පාටින් පේනවා ඔයාගේ වීඩියෝ එක යනකොට වීඩියෝ එකට එහා පැත්තෙන් ඔයාගේ ads play වෙන්න දානවද කියලා අහනවා. ඒක ඔයා හා කියලා දෙන්න. සාමාන්‍යයෙන් ඉතින් මේ හැම ad එකම දානවා ඕනෙක් කෙනෙක්. හැබැයි ඉතින් මෙයාලා අහනවා මේක දාන්නද කමක් නැද්ද කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා overlay ads. overlay ads කියලා කියන්නේ වීඩියෝ එක යද්දි යටින් වැටෙන ටික. එතකොට මෙහෙම වීඩියෝ එක උඩින්ම overlay එකක් වැටෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා sponsored cards. ඒ කියන්නේ sponsored ඒවා වැටෙනවා මෙතන මේ විදිහට side එකෙන්. ඊට පස්සේ skippable video ads. ඒ කියන්නේ අර skip කරන්න කියලා full screen එකට මෙන්නේ ad එකක් අන්න ඒ ads. ඉතින් ඒවා ඔයා හිතනවා නම් ඔයාගේ content එකේ හැටියට ඒක බලන එක්කනට බාධාවක් කියලා ඔයාට ad එක නිකම්ම skip කරලා දාන්න පුළුවන්. හරි. ඒක ඔයාගේ කැමැත්ත. ඉතින් මම නම් ඔක්කොම දීලා තියෙන්නේ. සාමාන්‍යයෙන් හැමෝම ඔක්කොම දෙනවා. ඊට පස්සේ දීලා අපි මෙතන save කියලා දෙනවා. save කියලා දුන්නාට පස්සේ අපි ඔන්න ads අපි දානවා කියලා මේ වුණා. ඊට පස්සේ අපිට තියෙනවා ඔන්න දැන් steps තුනම අපේ හදලා තියෙන්නේ. දැන් මොකද වෙන්නේ? දැන් ඊළඟට මේක තමයි ඔයාලා හදා ගන්න ඕන එක. මෙතන තියෙනවා subscribersලා 1000ක් ඕනේ. watch hours ගාන අවුරුද්දක් ඇතුළත 4000ක් ඕනේ වෙනවා. ඔයාලට ඉතින් මේක හදා ගන්න ඕනේ. මේක හදා ගන්න නම් පොඩ්ඩක් කට්ටක් කන්න වෙනවා. ඔයාගේ content හොඳට හදන්න ඕනේ. මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද මේක කරනවා නම් කරන්න ඕනේ. ඔයා හොඳටම මේ වැඩේ කරන්න ඕනේ කියලා.
ඊට පස්සේ අපි පොඩ්ඩක් බලමු මේ associated AdSense account කියන එකට ගිහිල්ලා මම මේක middle click කරාම අපි අලුතෙන් window එකක් open වෙනවා. මෙතන තියෙන AdSense settings අපි ඒකටත් ගිහිල්ලා බලමු. මේකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති you currently have the following AdSense account. ඒ කියන්නේ මේ AdSense එකේ ID එක. ඒ කියන්නේ මේ AdSense ඔයා හදපු account එකේ detail ටික මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා AdSense ID කියලා ID එකක්. ඊට පස්සේ status කියලා තියෙනවා pending කියලා. ඒ කියන්නේ තාම AdSense account එක ඔයාගේ හරි ගිහිල්ලා නැහැ. මේක request එක මෙතන තියෙන්නේ request කරන්න කියලා. මේ step එකේ. හැබැයි ඔයාගේ AdSense account එක හදාගන්න නිකන් ඒ කියන්නේ approve වෙන්න ටික දවසක් යනවා. මට නම් දවස් 3කින් විතර activate වුණා. දවස් 3කින් විතර මගේ AdSense account එක activate වුණා. ඒ කියන්නේ අර දීපු data ටික බලලා තමයි එයාලා මේ AdSense account එකේ මේ ටික කොහොමද කියලා ගන්න. හරි. ඒ නිසා මෙතන pending කියන එක activate වුණාට පස්සේ කොහොමත් AdSense එකෙන් ඔයාලට සල්ලි හම්බෙන ටික හරියනවා. AdSense account එක activate වෙන එකක්, YouTube account එක activate වෙන එකක්. කොහොම හරි ඔයාලට YouTube එකෙන් හම්බෙන සල්ලි AdSense එකෙන් හම්බෙන්න නම් AdSense එක ඔයාගේ account activate වෙලා තියෙන්න ඕනේ. හැබැයි ඉතින් මේක ටග් ගාලා වෙනවා YouTube එකට කලින්. ඊට පස්සේ ඔයාලට ඕන මෙතනින් change ගිහිල්ලා ඒක මාරු කරන්න පුළුවන් ඔයාගේ AdSense account එක. ඊට පස්සේ මෙතන Google AdSense එකට ගියොත් මෙතනත් වැටෙනවා ඔයාලට පේනවා ඇති we are working on setup you. ඒ කියන්නේ අපේ account එක තාම activate වෙලා නැහැ. This usually takes less than a day. ඔව් එතකොට දැන් ඉස්සර නම් කෙලින්ම කියනවා මේක සතියක් විතර යනවා, සතියක් සති දෙකක් විතර යනවා කියලා. ඒ කියන්නේ දැන් මෙයාලා මොකක් හරි automate කරලා ඇති process එක. ඒ නිසා දැන් කියනවා එක දවසකටත් අඩුවෙන් මේක activate වෙනවා කියලා. some cases ඒක සමහර විට ඊට කල් යන්න පුළුවන්. ඒ ඔයාලට notification එකක් එවනවා මේක account එක activate වුණාට පස්සේ. ඉතින් මේක AdSense එක කොහොම හදාගත්තත් ඔයා YouTube එකේ මෙන්න මේක දාගත්තේ නැත්නම් ඔයාලට වීඩියෝ වලට ad දාගන්න බැරි වෙනවා. හරි. ඉතින් මම හිතනවා ඒ දෙක තමයි කරගන්න තියෙන්නේ. ඉතින් අපි ඊළඟ ටියුටෝරියල් සීරීස් එකේ බලමු කොහොමද මේ account එක, ඒ කියන්නේ YouTube එකෙන් ඔයාලට ගන්න පුළුවන් උපරිම දේවල් මොනවද, ඔයාගේ content ටික හොඳ කරගන්න, ඔයාගේ channel එකේ කට්ටිය දිගටම ගෙන්න ගන්න ඔයාලට කරන්න පුළුවන් දේවල් මොනවද, ඊට පස්සේ ඒකේ ඇනලයිස් කරන්නේ කොහොමද, data ටික බලන්නේ කොහොමද, අන්න ඒ වගේ දේවල් ටික අපි ඉස්සරහට ටියුටෝරියල් වලින් කතා කරමු. ඒ වගේම තමයි අපි බලමු මේක ආවට පස්සේ, ඒ කියන්නේ මෙන්න මේ හතරවෙනි ස්ටෙප් එකක් කම්ප්ලීට් වුණාට පස්සේ ඔයා AdSense එකත් එක්ක මොකද වෙන්නේ, අන්න ඒ දේවල් ගැනත් අපි ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ විදිහට තමයි අද ටියුටෝරියල් එක කතා කරන්න තියෙන්නේ. ඉතින් අද කවද්ද අපේ 13 වෙනිදා. ඉතින් ඔන්න අලුත් අවුරුද්දත් උදා වෙන්න යන්නේ. ඉතින් ඔයාලට සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි මේ වීඩියෝ එක ඉවර කරමු. ඒ වගේම තමයි අමතක කරන්න එපා අපේ channel එකත් subscribe කරලා අපිට support එකක් දෙන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. සුබ අලුත් අවුරුද්දක්. Thank you.